हेलो एवरीवन कोहमद ओयालट मंग अद रसम रस कैमक अलुत विदियकट हदन विदियट ओयालट आइडिया एकक देन्नई आवे मेक हरिम लस्सन हरिम रस हदन गमन खान गमन एंजॉय करन्न पुलुवन हरिम रस कैमक मम अद हदन्न यन्ने पिज़्ज़ा एकक हैबै एक गोटक्म लोकु पिज़्ज़ा एकक सवान पिज़्ज़ा एकक एवगेम तमाय मम मेके प्रधान वशयेन वर्ग हतरकनुत एवगेम संपूर्णयेन मेक पिज़्ज़ा अटक एकट हदनवा वगे रस अटकिन तमाय हदान्ने वर्ग हतरकिन रस अटकिन इतिन अपि मुलिन्म मेकट अवश्य वेन व्हाइट सॉस एक हदागनिमु मेकट अवश्य वेनवा अपिट फ्रेश मिल्क एवगेम पाम पिटि टिकक बटर गम मिरिस ओरिगानो एवगेम लुणु कुडु टिकक अवश्य वेनवा दैन अपि बलमु मे कोहोमद हदान्ने कियला मुलिम पैन एकक लिपे तियला एकट बटर टिक दाला बटर टिक होंदटम दिय वुनहम अपि एकट पाम पिटि टिक दागन्नवा मेकट अवश्य करन प्रमाणयन मन दाला तियन्ने एकेन ओयाला बला गन्न दैन बटर टिक होंदट दिय वुनहम मद गिंदरे तमाय मेक हदागन्ने अपि मेकट चीज पाविच्चि करन्ने नैहै मेक अडु वियदमेन हरिम रसट हदागन्न पुलुवन पिज़्ज़ा एकक विदियट तमाय मं अद ओयालट मे पिज़्ज़ा एक हदन विदिय कियन्ने मे व्हाइट सॉस एक हरिम रसयि ए निसा चीज अवश्य वेन्ने नैहै मट नम मेक चीज दाला हदनवट वैडिय रसयि ओयालट चीज तियेनवा नम चीज दाला हदन्न किसिम प्रश्नयक नैहै नमुत मेक बजट पिज़्ज़ा एकक कियला कियन्नत पुलुवन ए वगेम जायंट पीस एकक कियला कियन्नत पुलुवन इतिन ए वगे पाम पिटि टिक सह बटर टिक होंदट पोड्डक फ्राई वेनकन अपि तियागन्न फ्राई कियन्ने दुंबुरु पाट वेन्नने मे अडु गिंदरे अपि मेक टिकक होंदट तंब गन्न ओने मोकद अपि पाम पिटिने दान्ने ए निसा मेक होंदट तंबेनकन अपि विनाडी पहाक विर लिपे तीयागन इट पे अभी मेकट फ्रेश मिल्कर मेन मेतन वाला हट परसांग मे किरीटिक इकतुकम मे पापिटी कैटिगेनवा एनीसा ममना इक दाल लिपे युवत अरगन तमाइ हट मिक्स करे इन पे हटम अर लम्स हम मेकट गम मिरीस ओरिगानो लुनुकुडु दाल एक हट मिक्स कर लगान मम तव सोस का खदन मैं खड़ेगा देवा मेकट पावचिकराने हैं मेकट तंब पुता बेसल कोल सुन बीलून इंगूर एवगेम लुनुकुडु कैबली मिरीस एवगेम गम मिरीस एवगेम मम तव सीनी पोडा के करा एक ऑप्शनल वाला कमती ना एकतुकरा नम सीनी हम मे सोस हरम रसावा एवगेम पोल तेल पोलतेल चुटा क्लीपेला मेका अच्छर मड गिंदर मे मध्यम गिंदरे तमाइ हदागा सुन इंगूर बीलून टीक दाल पोडा तेमपरा अभी रंपे को मेका ऑप्शन मेक दम अमृत रसाकन अपे श्रीलंकन टेस्ट तमाइकरा पिज़्ज़ा की आने इटालियन कैमाकुनाट अपिटे अपिट अवश्य विद्यट अपे रसट अपिट हदागन पुलवा एक लूनु लूनु एवगेम मिरीस गम मिरीस दान प्रमाण वाला कटट रसट अवश्य प्रमाण इकतुकरगा ममना पोटा सरक अन मम्मी मिरीस क्यारिटी काकतुकरा वाला अवश्य नम मेकट पैप्रिका एवगेम मिरीस कुदु एवगेम मेके कलर एना वाला तकाली सॉस टिका कुकरानी लेकिन टोमेटो के चाप टिका मम मे हदने के लोकू कलर का है मम्मे पड़ी बाबाट देने सा मम्म गेदर देवा वितरमा एक तुकराने कले देवा एक तुकराने तेने सा मम्म मेतने के चाप एक तुकरे है नाम मेतने टोमेटो के चाप टिका एक तुकरगा तो वालट मेके कलयक रतुपाट गन पुलवांग इवागेम पैप्रिका टिका इकतुकरा कलयकनम हेमनता काश्मीर चिली इवागे दीवाकरा रतुपहेनम नमूत मेके पेहय रतुपहेनम पेन नह मुखदापी यटटम दान लेक निसा
ඒක එච්චරම පේන්නේ නැහැ. ඉන් පස්සේ අපි මේක මේ හොඳට grind කරගන්න ඕනේ. නිමුණාට පස්සේ හොඳට grind කරගන්න ඕනේ. ඉන් පස්සේ අපිට මේක හොඳ thick sauce එකක් වෙනවා. මේකට අපි බීට්ස් එක හදන විදිය මුලින්ම බලමු. ඒකට පාම් පිටි, ඒ වගේම සීනි, ඔලිව් ඔයිල් සහ yeast, ඒ වගේම ලුණු කුඩු චුට්ටක් සහ උණුසුම් වතුර තමයි අපි එකතු කරන්නේ. කියන්නේ නටන වතුර නෙමෙයි, අත දාන්න පුළුවන් රස මට්ටමක වතුර එකතු කරන්නේ. මම මෙතනදී මුලින් yeast ටික පිපෙන්න තියන්නේ නැහැ. කෙලින්ම පාම් පිටි ටිකට yeast ටික, ඒ වගේම සීනි ටික, ලුණු ඒව එකතු කරනවා. ඒ ටික එකතු කරලා පොඩ්ඩක් අතින් මික්ස් කරලා ඒකට උණු වතුර ටිකක් දාලා ඒකත් අතින් චුට්ටක් මික්ස් කරලා ඔයාලට ඕන නම් මේක අතේ විනාඩි 10ක් විතර හොඳට අනා ගන්න මේ පිටි මෝලිය. මම නම් ස්ටෑන් මික්සර් එකේ මේක විනාඩි 10ක් විතර හොඳට මික්ස් කරගත්තා. මෙන්න මේ වගේ වතුර ටිකක් දාලා මුලින්ම මං අතින් මික්ස් කරා, නැත්තම් පාන් පිටි චුට්ටක් විසිරෙන බල නිසා මං තව වතුර ටිකක් දාලා මේක හොඳට මික්ස් කරා. මම වතුර මිල්ලක 300යි එකතු කරේ. ඔයාලා ටික ටික එකතු කරන්න. මොකද වතුර වැඩි වුණොත් මේක ඇලෙන ගතියක් එන නිසා මම නම් එකතු කරපු වතුර ප්‍රමාණය හරියට මට ඇති වුණා. මේ වගේ විනාඩි 10ක් මම ස්ටෑන් මික්සර් එකේ හොඳට මේ පාන් පිටි ටික මික්ස් කරගත්තා. අටක් විතර ගියාම මම ඔලිව් ඔයිල් ටික දාලා ඔලිව් ඔයිල් මේස හැන්දක් වගේ එකතු කරලා මම ආයෙම තව විනාඩි 2ක් විතර මේක මික්ස් කරගත්තා. ඉන් පස්සේ මෙන්න මේ වගේ අතේ ඇලෙන්නේ නැහැ. හොඳ මික්ස්චර් එකක් එනවා, සොෆ්ට් ඩෝ එකක්. ඉන් පස්සේ මම ඒකෙම ස්ටෑන් මික්ස්චර් එකේ බෝල් එකේ මේක ගැඹුරු නිසා ඔලිව් ඔයිල් ටිකක් ඇප්ලයි කරලා පිටි මෝලිය තියලා ඉන් පස්සේ මම මේක වහලා පැය එකමාරක් විතර තිබ්බා මේක ඩබල් සයිස් වෙනකන්. මේක yeast ටික කලින් අපි සීනි දාලා උණු වතුර දාලා එහෙම කරේ නැහැ කියලා කිසි ප්‍රශ්නයක් නැහැ. හොඳට පිපෙනවා. මොකද මම dry yeast පාවිච්චි කරේ. ඔයාලට dry yeast පාවිච්චි කරනවා නම් අලුත් yeast packet එකක් නම් අපි ඒක බබල්ස් එනවද ඒව කියලා බලන්න ඕනේ නැහැ. ඩිරෙක්ට්ම පිටියකට එකතු කරගන්න පුළුවන්. වැඩි කරදර වෙන්න ඕනේ නැහැ. හරි ඉක්මනින් පහසුවෙන් හදාගන්න පුළුවන් පීට්සා එක. ඉන් පස්සේ මම මේ පීට්සා ඩෝ එක ඒකේ තියෙන වාතය ඉවත් කරලා ඒකෙන් පොඩි කෑල්ලක් පොඩි කොටසක් කඩලා අයින් කරගන්නවා. මම ඒ මොකදද කියලා පස්සේද කියන්නම්. ඉන් පස්සේ පීට්සා එක පීට්සා ඩෝ එක අරගෙන පීට්ස් එක හදන තැටියමයි මම මේක හදාගන්නේ. ඒකට මෙහෙට මාරු කර කර ඒ වගේ ලොකු කරදර වෙන්න එපා. මම නම් කියන්නේ මම මේ සවන් පීට්ස් එකක් නැත්නම් ලොකු පීට්සා එකක් හදන්නේ. ඒක නිසා මේක වෙන තැනක හදලා මේකට මාරු කරන්නත් ටිකක් අමාරුයි. මොකද එකවර උස්සන්න එහෙම බෑ. ඒ නිසා තමයි මම මේකෙම හදා ගන්නවා. මම දැකලා තියෙනවා සමහර අය පීට්සා එක වෙන එකක හදලා තමයි මේකට ප්ලේස් කරන්නේ. නමුත් එහෙම අවශ්‍ය වෙන්නේ නැහැ. අපිට පහසුවෙන් මේකෙම ස්ප්‍රෙඩ් කරගන්න පුළුවන්. මෙන්න මේ වගේ සම්පූර්ණ පීට්සා එකම අපි තුනී කරගත්තට පස්සේ ඉන් පස්සේ මේ වටේ ටික නැත්නම් වටේ ධාරය චුට්ටක් නමා ගන්නවා. එතකොට එතන ලස්සනට ඒ වගේම ලස්සන නිමාවක් එනවා. ඔයාලා හදලි වරුණාම බලන්න අර පීට්ස් එකේ නියම හැඩය එනවා. ඒ වගේ පොඩි බෝඩර් එකක් හදාගත්තාම අපි ඉන් පස්සේ ෆෝක් එකක් අරගෙන මේ පීට්ස් එකේ හැම තැනකම අපි සිදුරු හදා ගන්නවා. මේකේ පර්පස් එක තමයි පීට්ස් එක තැනින් තැනින් නැත්තම් උඩට බබල්ස් එනවා. මොකද මේක පිපුම් කාරකයක් යීස්ට් දාලානේ තියන්නේ. මේක තියද්දි පිපෙනවා. ඒ වගේම අවන් එකට දාලා බේක් වෙද්දිත් මේකේ තනින් තනින් වැඩියෙන් බබල්ස් උඩට එන්න පුළුවන්. එතකොට පීට්ස් එකේ ලස්සන නැහැ. ඒ නිසා තමයි මේවා දාගන්න. මං කියන්නේ අර පාම් පිටි ටිකක් පාම් පිටි ඩෝ එකකින් ටිකක් මම අයින් කරගත්ත කියලා. අන්න ඒ මේ ඩෝ එක අයින් කරේ මේ පර්පස් එකට තමයි. ඒ කියන්නේ මම මේ
පීට්ස වර්ග 8ක් හදනවා කිව්වා වර්ග 4කින් රස 8කින් හදනවා කිව්වනේ ඒ නිසා මම මුලින්ම පීට්ස එක කොටස් 8කට වෙන්න බෙදා ගන්නවා ඒක බෙදා ගන්නේ අර ඉතිරි කරගනිපු ඩෝ එක රෝල් කරලා අපි දිගට ඇදලා ඊන් පස්සේ මේ විදියට අපි හදා ගන්නවා ඊන් පස්සේ අනිත් ඔලිව් ඔයිල් මේස හැන්ද අපි මේ විදියට හොඳට පීට්ස එකේ හැම තැනකම ඇප්ලයි කරගන්නවා ඔයාලට අතින් උනත් මේක කරන්න පුළුවන් සිලිකන් බ්‍රෂ් එකකින් කරගන්නවා නම් ලේසි මේ විදියට ඔයිල් ටික ඇප්ලයි කරනවා මේක කරන්නත් හේතුව තමයි පීට්ස එකේ අර උඩ බේක් වුණාම ලස්සන බ්‍රවුන් කලර් එකක් එන්නේ පීට්ස එක වටේට ලස්සන බ්‍රවුන් කලර් එකක් එන්න තමයි මේ ඔලිව් ඔයිල් ඇප්ලයි කරන්නේ. ඔයාලා දන්නවනේ දැන් අපි ෆිෂ් බන් එකක් එහෙම හදනකොට ලස්සන කලර් එකෙන් එග් වොෂ් කරනවා. ඒ වගේ තමයි මේකේ අපි පීට්ස එකේ ඔලිව් ඔයිල් ටිකක් ඇප්ලයි කරාම ඒකට ලස්සන බ්‍රවුන් කලර් එකක් එනවා උඩට. එතකොට තමයි අර පීට්ස එකේ වගේම රසය වැඩි වෙනවා ඔලිව් ඔයිල් වලින්. ඊන් පස්සේ අපි මේකට මුලින්ම අර අපි හදාගනිපු ටොමැටෝ සෝස් එක දාගන්නවා මේ වගේ හැන්දකින් අපිට ඒක තුනී කරගන්නට පුළුවන් මේක හල්ම රස සෝස් එකක් අපි මේක ග්‍රයින්ඩ් කරනකොට මතක ඇතුව රම්පේ කෑලි ටික අයින් කරගන්න ඕනේ මට ඒක කලින් කියන්න අමතකුණා ඔයාලා සෝස් එක ග්‍රයින්ඩ් කරනකොට රම්පේ කැබලි ටික ඉවත් කරලා ග්‍රයින්ඩ් කරගන්න ඉන් පස්සේ මෙන්න මේ වගේ සමාන ප්‍රමාණ වලින් एक एक पीस एक दाला अभी एटिक स्प्रेड कर गाना इन पासे अभी हदागाने पे व्हाइट सॉस का थोड़ा एक मेके गागा नोने एक हैंडिंग गाने टिका कमारो ही मुकदे व्हाइट सॉस का हर एक मनी गाना वेना वा एनी सामा में वागे फ्लैट नाइफ एक किंग हरे नेता स्पेशियल एक किंग हरे मेकर स्प्रेड कराना पुलवां ඒ විදිහට මේ හැම එකකම අපි මේ white sauce එක හොඳට spread කරගන්න ඕනේ මේකෙන් තමයි අර cheese රස කිරි රස වගේ එන්නේ මේක cheese රස නෙමෙයි හැබැයි මේක දැම්මහම මාර රසයි මට නම් මොකද අපි cheese ගොඩාක් දාන්නේ නැහනේ cheese ගොඩාක් ඔයාලට තියෙනවා නම් cheese ගොඩාක් දාලා cheese දාලා හදාගන්න මේක එහෙම නැත්නම් මම නම් ආසයි මේ රසට මේක අර බටර් ඒ වගේම කිරි මික්ස් වෙලා හරිම රසක් එනවා. ඒක ටොමැටෝ සෝස් එකත් එක්ක එකතු වුණාම හරිම රසයි. ඒ වගේම ඔයාලට මේ white sauce එක හදද්දී කැමති නම් අන්තිමට cream cheese ටිකක් වගේ එකතු කරගන්න පුළුවන්. ඔයාලට සාමාන්‍ය පීට්ස එකක් හදනකොට අපි ගොඩක් වෙලාවට මොසරෙල්ලා cheese තමයි එකතු කරන්නේ. එහෙම අවශ්‍ය නම් මේ white sauce එක නැතුව मोजरेला चीज टीका के कराने तो कोटे तमाई आरा चीज से का सॉरी पीट से का क्या पुआ हमारा नूल लदना वगैरह ती है ना मोजरेला चीज टीका के कतु करेगा तो हम ये मन अत्ता वो आला टे आडू ये दम किंग हादना वनांग सहारा से एन विद्य टे हादना वनांग मे वगे वाइट सॉस से का पाविच कल्ला हादा गाने टे बुलवा हरी दम मे वगे පීට්සස් අටේම අපි white sauce සහ tomato sauce apply කරලා තියෙන්නේ. ඔයාලට කැමති toppings මේකට දාගන්න පුළුවන්. මම මුලින්ම veg pizza එකක් තමයි හදන්නේ. ඒ කියන්නේ මම මේ portions දෙකකට veg pizza හදනවා. මේකට මම bell pepper ටිකක් මේ විදිහට එකතු කරගත්තා. ඊළඟට carrot ඔයාලට මේකට කැමති දෙයක් එකතු කරන්න පුළුවන් කැමති එළවලු වර්ගයක් vegetarians අයට මේ විදියට කැමතිම එළවලු ඔයාලා ආස ආස ඕනම එළවලුවක් මේකට පාවිච්චි කරන්න පුළුවන් ඒ වගේම මම ගෝව ටිකකුත් පොඩි කොටු හැඩයට කපලා මේකට එකතු කරනවා මේක තමයි පළවෙනි pizza වර්ගය සහ පළවෙනි රස ඊළඟට මම මේකට පොඩි ලුණු රවුන්ඩ් ලුණු වලින් රවුම් කපලා ඒක දෙකට කපලා ඒ කෑලි ටිකක් එකතු කර ගන්නවා
මේකට අර ක්‍රීම් චී සෝස් එක ඒ වගේම වයිට් සෝස් එක ලූණු එළවලු හැපෙනකොට මේකේ හරිම රසක් එනවා ඒක තමයි පළවෙනි වර්ගයේ පළවෙනි රස මේ පළවෙනි වර්ගයේ දෙවෙනි රස එකට මම තක්කාලි ටිකක් එකතු කරනවා ඒ වගේම ලීක්ස් ගහේ කඳ චූටියට කපලා මේ වගේ තැන් තැන් වලින් තියා ගන්නවා ඊට පස්සේ ලුණු කැබලි ටිකකුත් ඒකෙන් තියා ගන්නවා සහ මම තව මේ බැසිල් කොළ ටිකක් මේකෙන් තියා ගන්නවා ඒක ලස්සනට සහ රසය වැඩි වෙන තමයි මම එකතු කරන්නේ මම දැකලා තියෙනවා සමහර පීට්සා වර්ග තියෙනවා टोमेटो बेसिली सह चीज वितराई तीन के पीरस के रस हरीम रसवाद दें मम देवनी वर्गे ये पलवनी इकटे आनवा एक मम चिकन को पीरस खादाने मम मे चिकन लुनु गम्मिरी सह गोरक कैबेल्ला दाल हुंदट तंबगा इट पे बटर टीका दाल पैन के हुंदट फ्राई कलना खर करल वगे तमाइ गे मेक पोड हार्ड गुक्त अल तेल वली सह बटर वली मेक हट करकने पड़ी हार्ड गुक्त मेकटे इट पे अभी लून कैबलेट का दुकान मंग मम्म अनी चिकन पीजा के अनी रस के चिकन कैबलेट के तीगा मम्म पलवनी चिकन पीजा स्लाइस कोची सॉस दागा मे कोची सॉस हरीम सराई है भाई हरीम रसाई मम्म किया कुहमद कोची सॉस हदाने कीला मेती मदप कोची सॉस मेकट अभी कोची कराटी करगना नाई मिरी कराटी का पुला मंगार कोची वर्गे मैं तब टिंग अलाट पे कोची अरगना नटिपिटिंग कमक नेम इन पे रत लून गिरी रतून गुडदाने पोडाक दगेम लून कुटिका सह दिटिका दाल हट सिन ग्रैंड करगा मेक हरीम रसाई है भाई हरीम सराई पोड़िया हेम दिन्न बेह मेक मम आसनीसा मम मेकट हट कोची सॉस टिका दाल हदागत चिकन लून कोची सॉस इवागे मैं वाइट सॉस टोमेटो सॉस मे ओख मेकटेला हेपन पुदुम रसाती है मेके मंगार मुलिंकी मेन मेकोची वर्गे तमाइ मम कोची सॉस हदागते मैं हरियट मेकट की नमदाने है हेबाई मेक हरीम सराई अम मिरी वल वगे हेडय नमूत तेकट वा हरीम सराय इन पे सी फुड पीस मंग मेकट इसो ये वगेम दैलो अरगत्ता इसो सह दैलो मंग हट पैन के बटाटी का हट तेमपरादरगत्ता एक लून कुटू चुट गम कुटू चुट दाल मंग मेक मे वर्गे मंग इसो संपूर्ण इस विद्यट तमतीयानी सह मगे ईलंग के मंग इसो सह दलो चूटीट कपल तमाइ इकतरा मम्मेकट लून टीका दागा वाले अवश्य मेकट मालू एवगे देवल तेकतरगा पुलाट कलिंग चिकन पीजा इकट वेजिटेबल्स टीका दागा अमतकूना इक लसन विना रसवत् विना मम इक क्यारे टीका तेकतर अन्नवा इवागेम मम सी फुड इकतरपोट ताकाली पेति की तेकतर गाता ताकाली पेति कपल इक दिखट कपल तमाइ मंग इकतर गाते इन पे अनेक सी फुड पीज मम बेसिल लीव्स टिकाकरा इलांगे एग् पीस पलवी मैं एग् ऑमलेट काकरा मे मम एग्कट लून आम मिरी तक बेल पेपर
කැරට් ගෝවා ඒ වගේ හැම දෙයක්ම එකතු කරගත්තා ඊට පස්සේ ලුණු ගම්මිරිස් ටිකක් එකතු කරා මේකත් හරිම රසයි ඒ ගොම්ලට් එකක්නේ අපි දාන්නේ ඒකෙදි අපි අර හදාගන්න ධාර නැත්තම් පීට්සා එක සෙපරේට් කරන්න අපි දාගන්නවනේ පටි වගේ ඒව හොඳට සීල් කරගන්න ඕනේ පීට්සා එකේ අර එජ් එකටම මොකද නැත්තම් බිත්තරේ ගලාගෙන යන නිසා ඊළඟ එකට මම සම්පූර්ණ බිත්තරේ මේකට කඩලා දානවා ඔයාලට බිත්තරේ ෂුව නැත්තම් කලින් පොඩි කප් එකකට කඩලා දාලා ඒක දාගන්න ඒක වැඩි වඩාත් හොඳයි මම නම් මේ අලුත්ම බිත්තරයක් ගනිපු නිසා මම ගම් බිත්තරයක් ගත්තේ ඒ නිසා මම ඒක කෙලින්ම පීට්සා එකට කඩලා දැම්මා ඒකට උඩින් ලුණු කුඩු ටිකක් ඒ වගේම ගම්මිරිස් කුඩු චුට්ටක් හිිනවා ඒ වගේම මම මේක ලස්සන කරගන්න තවත් රසවත් කරන්න පාස්ලි කොළ ටිකක් උඩින් එකතු කරගන්නවා ඉන් පස්සේ මම තවත් මේ පීට්ස එක රසවත් කරගන්න වෙජ් පීට්ස එකට පොඩි කොච්චි කැබලි ටිකක් නැත්නම් අයිමිරිස් කැබලි ටිකක් එකතු කරා ඒ වගේම සී ෆුඩ් එකට ටොමැටෝ ටිකක් එකතු කරා ඉන් පස්සේ වයිට් සෝස් ටිකක් මම තව උඩින් එකතු කරගත්තා එග් පීට්ස එකට ඇරෙන්න අනිත් ඒවාට ඊට පස්සේ මම අන්තිමටම මේක ෆිනිෂ් කරන්නේ ඔරිගානෝ ටිකක් නැත්නම් ඔයාලා කැමති හර්බ්ස් ටිකක් උඩින් මේ වගේ ස්ප්‍රින්කල්ස් කරගන්නවා ඊට පස්සේ මේක හරිම රසයි ඒ වගේම මම උඩින් ලුණු මදියවට ලුණු ගම්මිරිස් මදි තැන් වලට ගම්මිරිස් ඒ වගේ එකතු කරගත්තා ඊට පස්සේ මෙන්න මේ වගේ ඔයාලට වෙනස්ම එක්ස්පීරියන්ස් එකක් එකම පීට්සා එකේ රස වර්ග 8කින් ඔයාලට පීට්සා හදාගන්න පුළුවන් ඔයාලට ෆන්ක්ෂන් එකක් පාටි එකක් වෙලාවට මේ වගේ ලොකු පීට්සා එකක් එකවර හදාගත්තාම ඒ වගේම රාත්‍රී ආහාරයට උනත් මේ වගේ එකවර හදාගත්තාම එක එක්කෙනාට එක එක වර රස විඳින්න ඕනේ නැහැ හැම රසක්ම එකවර හැමෝටම රස විඳින්න පුළුවන් එකතු වෙලා නැත්තම් අපිට එක රසකින් එක පීට්සෙක ගානේ මේක බේක් කරනකොට එක්කෙනෙක් කාලි වෙනකන් ඉන්න ඕනේ අනිත් එක්කෙනා කන්න මේ විදිහට අපිට හදාගත්තාම එක එක අයගේ ටේස්ට් එකට එක එක අය ආස විදියට මේ එකවරම හදාගෙන හැමෝම එකතු වෙලා මේක රස විඳින්න පුළුවන් මේක හරිම රසයි ඒ වගේම මම මේක සෙල්සියස් අංශක 220ක විනාඩි 15ක් මේ පැත්ත බේක් කරගත්තා ඉන් පස්සේ මම තව පහල තට්ටුවකට දාලා පහල විතරක් හීට් වෙන විදියට තව විනාඩි 10ක් ඒ සෙල්සියස් අංශක 220ම යටපැත්තත් කර කරගත්තා එතකොට මේකේ යටපැත්තත් හොඳටම ක්‍රස්ට් වෙනවා මේක තින් ක්‍රස්ට් එකක් විදියටම නෙමෙයි මම හැදුවේ පොඩ්ඩක් ඝනයි මේ මම හදාගනිපු සවන් එක නැත්තම් ට්‍රේ එක ඩයමීටර් එකේ සෙන්ටිමීටර් 20ක් වුණා ඔයාලට මේක සෙන්ටිමීටර් 30ක් විතර වෙනකන් වුණත් තින් ක්‍රස්ට් පීස් එකක් විදියට හදාගන්න පුළුවන් ඒ තරම් මේක ස්ප්‍රෙඩ් කරන්න පුළුවන් මොකද පිටිග්‍රෑම් 500කින් හොඳටම 4 දිනකට ප්‍රමාණවත් පරිදි මේක ගොඩාක් ස්ප්‍රෙඩ් කරලා හදාගන්න පුළුවන් මොකද මේක හොඳට පිපෙනවා ඒ නිසා මේ පිටි ප්‍රමාණය හොඳටම ප්‍රමාණවත් මම නම් හැදුවේ සෙන්ටිමීටර් 20ක පීට්සා එකක් මේක අපි 4 දිනකට වැඩිත් එක්ක ඉතින් මේක හරිම රසයි හරිම පෝෂ්‍යදායකයි මොකද අපි ගොඩාක් මේකට වෙජිටබල්ස් දානවා ඉතින් එහෙනම් ඔයාලත් මේ වගේ අලුත් එක්ස්පීරියන්ස් අලුත් දේවල් ට්‍රයි කරලා බලන්න ඔයාලගේ කමෙන්ට් එක පහලින් එක් කරන්න මේක ෂෙයා කරන්න සබ්ස්ක්‍රයිබ් කරන්න මම අදට ගිහින් එන්නම් ඔයාලා හැමෝටම සුබ දවසක්